14080යි. කොහෙද බං 14000 ගාණක් එන්නේ? 12000 ගාණක් එන්න ඕනේ. තෝ මේ ගාණ වරද්දනවනේ. තෝ බං හොරෙක් නේ, තොට ගණන් බෑ. සල්ලි ප්‍රශ්න, සල්ලි ප්‍රශ්න. සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි. කාගේද බං සින්දුව? උඹ දන්නේ සින්දුව කාගේ ලියලා? සරත් සරත් නේ බං. සරත් සරත් නෙමෙයි බං, සරිත් සුරිත්. යකෝ තෝ එනවද මට ගණන් එකතු කරන්න එඩු කරන්න? අවුරුදු 20ක් තිස්සේ මං කරන්නේ මෙතන ඉඳලා ගණන් හදන එකයි මිනිස්සුන්ට ණයට දෙන එකයි. තෝ එනවද මට ගණන් එකතු කරන්න? 14080යි. ඔය පරණ කැල්කියුලේටරේ අයින් කරලා අලුත් කැල්කියුලේටරයක් ගන්න ඕනි. ඔය ගානේ නෙවෙයි අවුල තියෙන්නේ කැල්කියුලේටරේ. අනේ මේ පලයන් බං යන්න ඒක හදපන්. මෙහෙට දීපන් පොත. මෙහෙට දීපන්. අනේ මේ මට මේ ගණන් එකතු කරලා 4271යි මේ යකෝ 14000 ගාණක් එන්න විදියක් නෑ. තෝ වැඩිපුර 2000ක් දාලා තියෙන 12000 ගාණක් එන්න ඕනේ. තෝගේ කඩේ මට පෙන්නපන් රුපියල් 2000ක් වටින එක බඩුවක්. එක බඩුවක් පෙන්නපන් අඩුම තරමේ රුපියල් 2000ක් වටින බඩුවක් තෝගේ කඩේ. ආ මොකද යකෝ තෝ මං දිහා බලන්නේ? තොට මෝල්ද?